කොහොමද ඉතින් අදත් ඉතින් ඔන්න වෙනද වගේම රසම රස රෙසිපියක් අරගෙන තමයි ආවේ. අද මම හදන්නේ සව් පොඩිමක්. ඉතින් අපි බලමු මේ රසම රස රෙසිපිය කොහොමද හදාගන්න කියලා. මුලින්ම මම අරගෙන තියෙනවා උක්කු පොල් කිරි මිලිලීටර් 500ක්. ඒකටම මම කෝන් ෆ්ලවර් මේස හැන්දක් එකතු කරගන්නවා. ඒ වගේම වැනිලා තේ හැන්දකුත් එකතු කරගෙන ඔයාලට රස අනුව ලුණු ටිකක් එකතු කරගන්න පුළුවනි. මේ ටික හොඳින් කලවම් කරගන්න ඕන. දැන් මම පුඩිමට අවශ්‍ය කැරමල් එක හදාගන්න යන්නේ. සීනි මේස හැඳි 3ක් වගේ එකතු කරගෙන මේක හොඳින් කැරමල් වෙන්න දෙන්න. ගින්දරේ තමයි අපි කැරමල් එක හදාගන්න ඕන. සීනි ටික හොඳින් දිය වෙලා මෙන්න මේ වගේ පැණි පාටක් එනකොට ඒකට මම උණු වතුර ටිකක් එකතු කරගන්නවා. උණු වතුර ටික එකතු කරගත්තම සීනි ටික එකට කැටි ගැහෙනවා. විනාඩි 5-10ක් වගේ කාලයක් සීනි ටික කැරමල් වෙනකන් හොඳින් හැඳිගා ගන්න ඕන. දැන් ඔයාලට පේනවා මගේ කැරමල් එක හොඳින් හරි ගිහිල්ලා. ඊට පස්සේ මම බටර් තවරගත්ත භාජනයට කැරමල් එක එකතු කරගන්නවා. සීනි කැරමල් ටික භාජනය හොඳින් තවරලා දැන් මම යනවා සව් ටික හදාගන්න. භාජනයක් ලිපේ තියලා හොඳින් සෝදලා පිරිසිදු කරගත්ත සව් ග්‍රෑම් 100ක් එකතු කරගන්නවා. ඒකටම මම වතුර අඩු කෝප භාගයකුත් එකතු කරගෙන මේ ටික හොඳින් පිසගන්නවා. සව් කියන්නේ ඇඟ සිසිල් කරන කෑමක්. උෂ්ණ කාලෙට ඔයාලට ඇඟ සිසිල් කරගන්න මේ කෑම ගොඩක්ම වැදගත් වෙයි. සව් ටික හොඳින් හැඳිගාමින් විනාඩි 5-10ක් මෙන්න මේ වගේ පිසගන්න ඕන. පෝෂණ ගුණයෙන් ඉහළ සාධාරණ මිලකට ගන්න පුළුවන් දෙයක් තමයි සව්. ඉතින් මම කියන්නම්කෝ ඔයාලගේ ශරීරයට මේකෙන් තියෙන ගුණත්. දැන් ඔයාලට පේනවා සව් ටික හොඳින් තැම්බිලා. ඊට පස්සේ මම හදාගත්ත පොල් කිරි මිශ්‍රණය මේකට එකතු කරගන්නවා. සව් ඔයාලා නිතර ආහාරයට එකතු කරගන්නවා නම් ආහාර ජීර්ණය පහසු කරනවා. ඒ වගේම තමයි ગેස්ට්‍රයිටිස් පාලනය කරනවා. ඔයාලට මේකට රස අනුව සීනි එකතු කරගන්න පුළුවන්. මම මේකට සීනි මේස හැඳි 3ක් එකතු කරගත්තා. ගර්භණී සමයේ ගොඩක් අය බයයිනේ සව් සීතලයි කියලා ආහාරයට ගන්න. ඒ වුණාට ඔයාලා දන්නවද ගර්භණී සමයේ කලලය හොඳින් වර්ධනය වෙන්න සව් ගොඩාක් වැදගත් වෙනවා. ඒ වගේම තමයි ගර්භණී සමයේ ඇතිවෙන ආහාර අරුචියට සව් ගොඩක් හොඳයි. සව් ටික සෙට් වෙගෙන එනකොට මම රටඉඳි ඒ වගේම හොඳින් කොටු කරගත්ත රටකජු ග්‍රෑම් 50ක් වගේ එකතු කරගෙන මේ ටික හොඳින් කලවම් කරගන්නවා. ගොඩක් අය වර්තමාන උද්දමනයත් එක්ක කිරිපිටි බොන එක අඩු කරලා තියෙනවනේ. ඉතින් ඔයාලට පුළුවනි උදේට සව් කැඳ එකක් බොන්න. ඉතින් ඔයාලගේ ශරීරයටත් ගොඩක් ගුණදායක දේවල් සිදුවේවි. කොලෙස්ටරෝල් පාලනය කරනවා. ඒ වගේම ශරීරයේ තියෙන අහිතකර තෙල් වර්ග පවා ඉවත් කරනවා. දැන් නම් මගේ පුඩින් එකේ පදම හරි. ලිප් ඕෆ් කරගෙන කැරමල් එක හදාගත්ත භාජනයට පුඩින් එක දාගන්නවා. රස්නි ගතිය ටිකක් අඩු වුණාම පැය 2ක් වගේ ශීතකරණයේ තියාගන්න. මේ ඔයාලට පේන්නේ පැය 2කට පස්සේ. දැන් නම් පුඩින් එක හරිම රසයි.
හැමදාම හදන සෞකැඳ එකට වඩා මේ වගේ පුඩින් එකක් හදලා බලන්න. ඉතින් ඔයාලත් මේ රසමරස්ස රෙසිපිය හදලා මගේ channel එක subscribe කරලා යටින් කමෙන්ට් එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. ආයෙත් අලුත් රෙසිපියක් අරගෙන එනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.